ලංකාවට සල්ලි යවන්න ඕනේද? එහෙනම් පවුමකට රුපියල් 300ක් දෙන්න අපි සූදානම්. වෙන කොහෙන්වත් නොලැබෙන මේ වාසිය easy cash වෙතින්ම පමණයි. අදම කතා කරන්න 0207 993 6616. මතක තියාගන්න මේ විශේෂ වාසිය easy cash වෙතින්ම පමණයි. අයිබෝන් හැම කෙනෙක්ටම travel with Sachin මගේ vlog එකට හැම කෙනෙක්ම ඉතාමත් ආදරෙන් පිළිගන්නවා. ඔයගොල්ලෝ thumbnail එකේ තියෙනවා දැක්කා වගේම අද ආවේ Amazon fresh store එකට. මාර්තු 4 වෙනිදා බ්‍රිතාන්‍යයේ මේගොල්ලෝ අලුතෙන් store එකක් පටන් ගත්තා. මේ තමයි බ්‍රිතාන්‍යයේ මුල්ම ටිල්ලස් grocery store එක. කියන්නේ සල්ලි ගෙවන්න පොලිමේ ඉන්න අවශ්‍ය වෙන්නේ නැහැ. cashiers-ලා නැහැ. සල්ලි පාවිච්චි කරන්න ඕන වෙන්නේ නැහැ. හැබැයි ඉතින් මෙතනදී අතුලට ගිහිල්ලා අතුලේ පොලිමක් නැති වුණාට අතුලට යන්න ලොකු පොලිමක ඉන්න වෙනවා. අපි ගිහිල්ලා බලමු. කිව්ව එකක් තියෙනවා. ඉතින් මම හිතන්නේ 500කට ගෙට් වෙන්න සෙනගක් ඉන්නවා. ඉතින් අතුලට යන්න බලාගෙන ඉන්නේ. දැන් විනාඩි 40ක් විතර මම හිතන්නේ පොලිමේ ඉන්නවා අපි. ඉතින් අතුලට ගිහිල්ලා මේක ඇප් එක පාවිච්චි කරලා තමයි සෑරම දේවල් කරන්න තියෙන්නේ. ඒ හින්දා අතුලට ගිහිල්ලා එළියට යන්න පුළුවන් කිසිම කවුන්ටර් එකකට ගිහිල්ලා ඉවරවලා පේ කරන්නේ නැතුව. ඒ කියන්නේ ෆෝන් එකේ තියෙන ඇප් එකෙන් සල්ලි සෑරම දේවල් කැපෙනවා. මේ QR code එකක් තියෙනවා app එක මේව කරාට පස්සේ මේ QR code එක touch කරලා තමයි අතුලට යන්න ඕනේ. එතකොට මේකට මේ තියෙන මේ cart එකට තමයි සේරම දේවල් add වෙන්නේ. අපි පොලිමේට විනාඩි 45ක් විතර. ඉතින් තාම මේක පටන් ගත්ත හින්දා ගොඩක් සෙනග වැඩි. ටක් ගාලා ඇවිල්ලා ටක් ගාලා අවශ්‍ය කරන සෑන්ඩ්විච් එකද ඩ්‍රින්ක් එකද ඒ වගේ දේවල් ටක් ගාලා අරගෙන ටක් ගාලා යන්න පුළුවන්. සමහරක්කට ලන්ච් බ්‍රේක් එකේ ඇවිල්ලා shopping කරන කට්ටියට වගේ මේක සැහැර ලේසි. ඔෆ් ලයිසන්ස් කරන කට්ටියට මේ කෝනර් shops කරන කට්ටියට පොඩ්ඩක් මේකෙන් බලපෑමක් එල්ල වෙයි. හැමතැනම මේ වගේ shops පටන් ගන්න ගත්තොත්. Hello. Yeah. Okay. You guys got your code ready? Yeah. Yeah, perfect. And do you know how it works once you're inside the store? I think, yeah. Cool. වර්ගාඩි 2500ක් වගේ පොඩි ඉඩක තමයි මේගොල්ලෝගේ මුල්ම ස්ටෝර් එක මේ විදිහට පටන් ගන්න තියෙන්නේ.
ඉතින් ස්ටෝ එකකින් එළියට එනකොට මේ වගේ ඊමේල් එකකින් ගත්ත බඩු වල ෆොටෝ එකක් එක්ක සේරම විස්තර එනවා. කොච්චර වෙලාවක් ස්ටෝ එක ඇතුලේ හිටියද, බඩු කොච්චර ගත්තද. බඩු ටිකක් ගත්තා. ඇමරිකාවේ 2018 මේගොල්ලෝ මේක Amazon Go කියලා පටන් ගත්තා. ඉතින් ඇමරිකාවේ ස්ටෝර්ස් 27ක් තියෙනවා. මේ එංගලන්තේ ලන්ඩන් පටන් ගත්ත මුල්ම ස්ටෝ එක. ඉතින් ඒ හින්දා සෙනඟ පොඩ්ඩක් වැඩිපුර එනවා. අපි සෑහෙන වෙලාවක් කිව් එකෙත් හිටියා. අතොල තියෙන බඩු සාමාන්‍ය අනිත් ස්ටෝ වල තියෙන ප්‍රයිස්ම තමයි. ලොකු වෙනසක් නැහැ. ඉතින් විශේෂත්වය තියෙන්නේ හරිම ඉක්මන්. අතොලට ගිහිල්ලා ඉවර වෙලා අපි හිතුවොත් කෙනෙක් ලන්ච් අවර් එකේ ඇවිල්ලා ඉවර වෙලා තමන්ගේ සමහරට සෑන්ඩ්විච් එකක්, ඩ්‍රින්ක් එකක් මොන හරි දෙයක් මිලදී ගත්තොත් පේ කරන්න කිව් එකේ ඉන්න ඕනේ නැහැ. කෙලින්ම එන්න පුළුවන්. හැබැයි තව ටික දවසක් යනකම් මේ මෙතන සෙනඟ ඉඳී මේ විදිහට පොලිමේ මොකද තාම අලුත් නිසා. හැබැයි ඉස්සරහට එනකොට තවත් මේගොල්ලෝගේ ස්ටෝර්ස් පටන් ගත්තට පස්සේ මම හිතන්නේ සෙනඟ මෙච්චර විදිහ මේ විදිහට පොරකකා පොලිමේ ඉන්න එකක් නැහැ.